ඔන්න අද වීඩියෝ එකෙන් මම ඔයගලන්ට කියන්න හදන්නේ අලිගැට peer වලින් තෙල් හදා ගන්න විදිහ ගැන. ඉතින් මීට කලින් මම වීඩියෝ දෙකක් ගෙනාවා මේ අලිගැට peer සම්බන්ධව. මේ වීඩියෝ වලදී ගොඩක් අය මගෙන් අහලා තිබුණා මම අලිගැට peer තෙල් සම්බන්ධව යම් සඳහනක් කරා ඒ වීඩියෝ වලදී. ඉතින් ඒකෙදී ගොඩක් අය මගෙන් අහලා තිබුණා කොහොමද අලිගැට peer තෙල් හදාගන්නේ කියලා සෑහෙන කමෙන්ට් ප්‍රමාණයක් තිබුණා. මම හිතනවා ඉතින් ගොඩක් අයට මේකේ ගැන කුතුහලයක් තියෙන නිසා මේ පිළිබඳව යමක් කීම එහෙම නැත්නම් වීඩියෝ එකක් කිරීම මගේ යුතුයකමක් කියලා ඒකින්ද තමයි අද වීඩියෝ එක මේ විදිහට ඔබට කරන්න හදන්නේ. ඉතින් ඊට කලින් කියන්න ඕන කාරණා ටිකක් තියෙනවා. අලිගැට peer තෙල් කියන්නේ ලෝකේ බොහොම ප්‍රචලිතව භාවිතා වෙනවා. ලංකාවේ භාවිතා නොවුනට ලෝකේ ගොඩක් රටවල් වල භාවිතා වෙන තෙල් විශේෂයක්. ඉතින් මේක ගොඩක් වෙලාවට මේ රූපලාවන්‍ය නිෂ්පාදන වගේ දේවල් වලට යොදා ගන්නවා. ඊට අමතරව ආහාර සඳහාත් යොදා ගන්නවා. ආහාර පිළියෙල කිරීමට බොහෝ විට ওই යුරෝපයේ රටවල් සහ ඇමරිකාව වගේ රටවල් ඇමරිකාවේ ජීවත් වෙන කෙනෙක් මට කමෙන්ට් එකක් දාලා තිබුණා. ඊට පස්සේ යුරෝපයේ රටවල් කිහිපයකින්ම කමෙන්ට් කරලා තිබුණා. ඕස්ට්‍රේලියාවෙන් කමෙන්ට් කරලා තිබුණා. ඒ රටවල් වලදී සාමාන්‍ය සුපර් මාකට් වල අලිගැට peer තෙල් මිලදී ගන්න පුළුවන්. ඒ රටවල් වල අය මේක භාවිතා කරනවා කෑම හදන්නත් කියලා. ලංකාවෙනුත් බොහෝ විට සුළු ප්‍රමාණයේ එසෙන්ෂල් ඔයිල් අපනයන කරුවන් විසින් නිෂ්පාදනය කළ අපනයනය කරනවා දකින්න පුළුවන්. ඒ වගේමයි ලංකාවට එන විදේශිකයනුත් බොහෝ විට මේ අලිගැට peer තෙල් තියෙනවා නම් මිලදී ගන්නට පෙළඹෙනවා. ඉතින් ඔය ආයුර්වේද සම්බන්ධව කටයුතු කරද්දිත් අලිගැට peer තෙල් භාවිතා කරනවා මම දැකලා තියෙනවා. ඉතින් ගෙදරදිම අලිගැට peer තෙල් හදනවා කියන එක ඒ තරම ලොකු කාරණාවක් නෙවෙයි. ඔබට පුළුවනි සුළු පියවර කිහිපයකින් ගෙදරදිම අලිගැට peer තෙල් හදා ගන්න. ඊට පස්සේ කෙනෙක් සමහරට ආයිත් කමෙන්ට් එකක් දාන්න පුළුවන් අලිගැට peer තෙල් මොකටද අපිට මොනවද ඕකෙන් කරන්න කියලා. එහෙමනම් මම කරන දේත් පැහැදිලි කරන්නම්. ඔබට පුළුවන් ඔබගේ ශරීරයේ ලාප කැලල් තියෙනවා නම් මේවා නැති කරගන්න මුහුණේ එහෙම ලාප කැලල් තියෙනවා නම් නැති කරගන්න භාවිතා කරන්න පුළුවන්. සම පැහැපත් කරන්න මේ අලිගැට peer තෙල් ආලේප කරනවා. ඒ වගේමයි ආහාර හදන කොටත් තියෙනවා නම් දැම්මට කමක් නැහැ. පොල් තෙල් වෙනුවට අලිගැට peer තෙල් භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම කොණ්ඩේ වර්ධනය වෙන කොණ්ඩේ කළු වෙන සුදු වෙන එක වළක්වන්න වගේ දේවල් වලටත් මේ අලිගැට peer තෙල් භාවිතා කරනවා. ඉතින් කැමති විදිහකට භාවිතා කරන්න මම කියලා දෙන්නම් තෙල් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් එහෙනම් අපි යමු වීඩියෝ එකට යන්නට කලින් මතක් කරන්න ඕනේ channel එක subscribe කරපු නැති කවුරු හරි ඉන්නවා නම් channel එක subscribe කරලා මාත් එක්ක දිගටම රැඳිලා ඉන්න කියලා ආරාධනා කරනවා. ඒ වගේම මම අලිගැට peer සම්බන්ධව මීට කලින් කරපු වීඩියෝ දෙකේ links දෙකත් පහළ description box එකේ දාන්නම්. කැමති කෙනෙකුට ගිහිල්ලා ඒකත් බලපු නැති කෙනෙක් නම් ඒ වීඩියෝත් බලන්න පුළුවන්. එහෙමනම් අපි බලමු කොහොමද අලිගැට peer වලින් තෙල් හදාගන්නේ කියලා. අලිගැට peer තෙල් හදාගන්න අපට පළවෙනියටම ඕන වෙනවා මෙන්න මේ විදිහට හොඳින් පැහිලා ඉදුණු අලිගැට peer ගෙඩි ටිකක්. ඔබට හදාගන්න ඕන තෙල් ප්‍රමාණයත් එක්ක මේ අලිගැට peer කොච්චරක් ගන්නවද කියන එක තීරණය වෙනවා. ඔබට දැනට සපයාගත හැකි ප්‍රමාණයෙන් අලිගැට peer අරගෙන මේ වගේ හොඳට සෝද ගන්න ඕන. ඔබ අලිගැට peer තෙල් හදාගන්නේ ආහාරයට එකතු කිරීමට බලාපොරොත්තු වෙන්න. මේ පිරිසිදු කිරීම ඉතා හොඳින් සිද්ධ කරන්න. මොකද මේ අලිගැට peer ඔබ කඩෙන් ගේනවා නම් විවිධ අපද්‍රව්‍ය තරවිලා තියෙන්න පුළුවන්. ඒවා මේ අලිගැට peer තෙල් එකට කලවම් වීම වළක්වීම සඳහා මේ විදිහට හොඳින් සෝදාගෙන පිරිසිදු කරගන්න. ඊට පස්සේ සෝදා පිරිසිදු කරගත්තු මේ අලිගැට peer මේ වගේ වියලි රෙදි කෑල්ලකින් හොඳට තෙත මාත්තු කරගන්න ඕන. මොකද අපි හදන්නේ තෙල් නිසා වතුර කියන්නේ තෙල් වලට ඒ තරම හොඳ දෙයක් නෙවෙයි. ඊළඟට අපි මේ විදිහට අලිගැට peer ගෙඩිය දෙකට පළලා ඇට ඉවත් කරගන්නවා. ඊට පස්සේ අලිගැට peer ගෙඩියේ මාංශල කොටස හැන්දකින් හොඳින් හූරලා මේ විදිහට භාජනයකට එකතු කරගන්න ඕන. දැන් අපි එකතු කරගත්තු මේ අලිගැට peer මාංශල කොටස් ටික හැන්දකින් හොඳින් පොඩි කරන්න ඕන. සම්පූර්ණයෙන්ම ඝන කොටස් පොඩි වෙලා දියරයක් එහෙම නැත්නම් තලපයක් බවට පත්වන තුරු මේ අලිගැට peer හොඳින් පොඩි කරගන්න.
ඊළඟට මේ විදිහ ප්ලාස්ටික් ට්‍රේ එකක් ඔබට පාවිච්චි කරන්න පුළුවන් මේ වැඩේට. එහෙමත් නැත්නම් තෙල් කඩදාසියක්, පාර්ච්මන්ට් පේපර් එකක් වගේ දාපු තැටියක් භාවිතා කරන්නත් පුළුවන්. මේ මොකක් හරි ඔබට පහසු වාදනයක් අරගෙන මේකේ අපේ මේ අලිගැට පෙර තලපය බොහොම තුනියට තුනී කරගන්නවා. මම හිතනවා මේ රූපරාමු ඇසුරෙන් කළ යුතු දේ ගැන ඔබට පැහැදිලි අවබෝධයක් එනවා කියලා. ඊළඟට අපේ මේ අලිගැට පෙර තලපේ අඩංගු තැටිය අවුවේ තියලා වේල ගන්න ඕන. මේක සමහර විට දින 2-3ක් කරන්නත් වේවි. එහෙම නැත්නම් හොඳින් අවුව පායන කාලයකදී නම් එක දිනකින් කරගන්නත් පුළුවන් වේවි. මේ අලිගැට පෙර තලපය අවුවේ තිබ්බට පස්සේ ටික වෙලාවකදී ඔබට දකින්න පුළුවන් උඩ කොටස් කළු වෙලා යට කොටස නැවතත් මෙන්න මේ විදිහට කොළ පාටට තියෙනවා. ඒ කියන්නේ උඩ කොටස වේලෙනවා නමුත් යටින් වේලිලා නැහැ. මේ අවස්ථාවේදී අපි කරන්න ඕන මේක හැන්දක් ආධාරයෙන් නිතරම එහෙට මෙහෙට පෙරලන එක. සාමාන්‍යයෙන් පැයකට වරක් විතර මේක අවුවේ තියලා මේක කලවම් කිරීම කරන්න ඕන. එතකොට අපට මේකේ තියෙන ජලය හොඳින් ඉවත් කරලා සම්පූර්ණයෙන්ම අලිගැට පෙර තලපය ඝන බවට පත් කරගන්න පුළුවන්. මෙන්න මේ අවස්ථාවේදී ඔබට හොඳින් වැටහෙනවා ඇති මේ අපේ අලිගැට පෙර තලපය කොහොමද අවුවේ තිබ්බහම වේලීමට භාජනය වෙන්නේ කියලා. ඉතින් මේකේ උඩ කොටස් තට්ටුවක් හයි වෙලා තියෙනවා, වේලිලා තියෙනවා. ඒ කොටස් යටට පෙරලලා යට කොටස් නැවත උඩට අරගෙන ආයෙත් තුනී කරලා ඊට පස්සේ ආයෙත් අවුවේ තියෙන එක තමයි අපි කරන්නේ. ඉතින් මේ විදිහට වතාවල් කිහිපයක් කරනකොට ඔබට පැහැදිලි මෙන්න මේ විදිහට සම්පූර්ණයෙන්ම මේ අලිගැට පෙරවල තියෙන කොළ පාට සහ කහ පාට ගතිය නැති වෙලා සම්පූර්ණයෙන්ම තද දුඹුරු පැහැයක් ගන්නවා. මේ අවස්ථාවේදී අපිට මේක අතින් අල්ලලා තද කරාම තෙල් මිරිකෙන ගතිය දැනෙනවා. ඒ කියන්නේ මේකේ තියෙන වතුර ගතිය සම්පූර්ණයෙන්ම ඉවත් වෙලා ගිහිල්ලා මේ ඝන කොටස් සහ ඒ තුල රැඳුණු තෙල් පමණයි මේ වෙනකොට ඉතිරි වෙලා තියෙන්නේ. මෙන්න මේ අවස්ථාවටපත් වුණාට පස්සේ මේ අලිගැට පෙර තලපය පිරිසිදු රෙදි කැබැල්ලක දාලා හොඳින් තද වෙන්න මිරිකනවා. මෙහෙම මිරිකනකොට අපට පුළුවනි තෙල් වැස්සෙනවා දැක ගන්න. ඉතින් මේ තියෙන්නේ අපි ගෙදරදිම හදාගත්තු හොඳම තත්ත්වයේ අලිගැට පෙර තෙල්. අවශ්‍ය නම් ඔබට පුළුවනි තවත් වරක් මේක පෙරලා පිරිසිදු භාජනයක දාලා අරන් තියන්න. ඉතින් කොච්චර කාලයක් තිබුණත් මේක නරක වෙන්නේ නැහැ. සම්පූර්ණයෙන්ම අලිගැට පෙරවල වතුර ඉවත් වෙලා තිබුණා නම්. එවනම් මම හිතනවා අද වීඩියෝ එකනොත් මට ඔබගේ දැනුමට යමක් එකතු කරන්න පුළුවන් වුණා. ඔබ නොදැන සිටි යමක් මට කියලා දෙන්න පුළුවන් වුණා කියලා. දන්න අයගේ දැනුම අලුත් කරන්නත් නොදන්න අයගේ දැනුමට යමක් එකතු කරන්නත් මගේ උත්සාහය සාර්ථකයි කියලා මම විශ්වාස කරනවා. එහෙමනම් channel එකට අලුත් කෙනෙක් නම් channel එක subscribe කරලා මාත් එක්ක දිගටම රැඳිලා ඉන්න. දිගටම ඔබට මේ වගේ වීඩියෝ මගේ channel එකේ බලා ගන්න පුළුවන් වෙනවා. එහෙමනම් අද වීඩියෝ එකත් ඉවරයි. මම ගිහිල්ලා එන්නම්. ඊළඟ දවසේ තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු.